Hey guys, Jayanth Ukwaththa from Vancouver. Welcome to my channel. අද lesson එකකින් මම කතා කරන්නේ traders ලට අත්‍යවශ්‍ය basic දැනුමක් trading වලදී මේ order types. Screen එක ඔයගලන්ට පේන order types අපි කතා කරමු එකින් එකට මොනවද මේ order types සහ මේවා execute කරන්නේ කොහොමද මේ වාසිය අවශ්‍ය මොනවද කියන එක. ඔයගලන්ට පේනවා first එක market orders ඊළඟට basic order types දෙක තමයි limit orders තුන තමයි stop orders ඊළඟට stop orders අපි කතා කරනවා වර්ග තුනක් ගැන first එක stop market and the second one is stop limit and the third one is trailing stop orders මොකද්ද market order එකක් කියන්නේ market order එකක් කියන්නේ stock market එකේදී ඔයගොල්ලෝ shares ගාණක් 100ක් වේවා 200ක් වේවා 1000ක් වේවා stock lot එකක් ඔයගොල්ලෝ broker හරහා exchange එකකින් ඔයගොල්ලන් buy කරනවා. එතකොට buy කරනකොට market order එකකින් buy කරන්න පුළුවන්. එතකොට market order එකකින් buy කරපුවම ඒකෙන් දෙන අදහස මොකද්ද? market order එකකින් ඔයගොල්ලන් shares buy කරනකොට ඔයගොල්ලන් directly කියනවා I want this now කියන එක. ඒ කියන්නේ මේ order එක execute කරන්න මට මේ මොහොතේ අවශ්‍යයි කියන අදහස තමයි දෙන්නේ. market order එකක් දාපුවම. එතකොට market order එකේදී වෙන්නේ ඔයගොල්ලන්ට හම්බ වෙන්නේ මේ මොහොතේ trade වෙමින් තියෙන price එක. ඒ කියන්නේ next available price එක තමයි ඔයගොල්ලන්ට execute වෙනකොට හම්බ වෙන price එක. ඉතින් දැන් ඔයගොල්ලෝ දන්නවා මේ day trading වලදී මේ tickers සැනකින් තප්පරයක ඇතුළතදී සත ගානකින් උඩට හෝ පහළට move වෙනවා මේ prices. එතකොට market order එකක් දාපුවම ඒක ඔයාගේ laptop එකේ හරි computer එකේ හරි ඔයා buy button එක press කරන මොහොතේ ඉඳලා execute වෙන මොහොත දක්වා සාමාන්‍යයෙන් average 0.07 seconds වගේ කියන්නේ තප්පරෙන් 100න් 7ක් 100න් 7 කොටස් 7න් එකක් විතර කාලයක් යනවා මේක execute වෙන්න. ඉතින් day trading වලදී scalping වලදී මේ 0.07 seconds කියන එක ලොකු කාලයක්. අතට මේ කාලය තුළ price එකේ ලොකු movements වෙන්න පුළුවන්. ඉතින් ඒ හරහා ඔයා 7 10ක 15ක 20ක ගන්න expect කරන profit එක loss එකක් බවට පත් වෙන්න උනත් පුළුවන් මේ 0.707 seconds වල සිද්ධ වෙන order එකේ යම් delay එකක් වුණොත්. ඉතින් market order වල තියෙන අවාසිය එක තමයි ඔයා expect කරන price එක ඔයාලට නොලැබෙන්න පුළුවන්. මොකද හේතුව අර මම කිව්වා වගේ price එක සැනකින් move වෙන නිසා ඔයා ඉල්ලන price එක නෙමෙයි ඊට ඉහළ price එකකින් ඔයාලට buy එක හම්බුනොත් ඒ අර expect කරපු price එකයි ලැබුණ price එක අතර වෙනස ඒක ඔයාලට slippage එකක් slip වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ගත්තොත් අපි නිකන් day to day example එකක් ගත්තොත් හිතන්න වේගෙන් යන වාහනයක් එකපාරට brake apply කරවම brake ගහපු ගමන් වාහනේ සැනකින් එතන මේ මොහොතේ නවතින්නේ නැහැ. වාහනේ slip වෙනවා. තව ටික දුරක් ඇදීගෙන ගිහලා තමයි වාහනේ නවතින්නේ. එතකොට මේකත් ඒ වගේ තමයි. මාකට් ඕඩර් එකක් දාපු ගමන් ඔයා එක්සිකියුට් කරන එක්ස්පෙක්ට් කරන ප්‍රයිස් එක නෙමෙයි ඔයාලට ලැබෙන්නේ. ඔයා ස්ලිප් වෙලා ගිහිල්ලා වෙන තැනකින් තමයි ඔයාව ට්‍රේඩ් එකට එන්න වෙන්නේ. ඉතින් එතකොට ආපහු ඔයාලට තව දුරක් ගිහිල්ලා සෙල් කරන්න ටයිම් එකක් නැහැ. ඊට පස්සේ ප්‍රයිස් එක රිවර්ස් වෙන්න පුළුවන්, විවිධ දේවල් වෙන්න පුළුවන්. ඒක ඔයාගේ ට්‍රේඩ් එකේ ලොස් එකක් දක්වා අනිවාර්යෙන් යන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේ මාකට් ඕඩර් එකේ වාසිය තමයි instant fills. ඒ කියන්නේ සැනකින් ඔයාව fill වෙනවා. ඔයා බටන් එක ප්‍රෙස් කරපු ගමන් අනිත් පැත්තේ ඔයාට next available price එකෙන් ඔයාට order එක fill වෙනවා. ඉතින් එතකොට scalping වලදී මේක වාසී ඔයා ටක් ගාලා buy කරා සැනකින් විකුණා ඔයාගේ profit එක ගත්තා you're done. ඒ වුණාට අපි නිරන්තරයෙන් කියන දේ තමයි දැන් ඔයගලන්ගේ regular trading වලදී පුළුවන් තරම් avoid කරන්න market orders කියන එක long term මේකේ slippage එකයි ආදී විවිධ කාරණා නිසා ලොකු වොලියම්ස් වලින් එන්ටර් වෙනකොට ලොකු ප්‍රයිස් ඩිෆරන්ස් එකක් ඔයගලන්ට එනවා. ඉතින් ඒ ලොන්ග් ටර්ම් මේක ලොකු අවාසියක් බිස්නස් එකක් විදිහට මේ ට්‍රේඩින් කරන යනකොට ඒක cost of doing business එකට ලොකු ඉෆෙක්ට් එකක් වෙනවා. ඒ නිසා පුළුවන් තරම් market orders avoid කරන්න use කරන්න අංක දෙකේ මෙන්ෂන් කරලා තියෙන විදිහට limit orders. limit order එකකදී වෙන්නේ ඔයාට අවශ්‍ය තැනින් ට්‍රේඩ් එකට එන්න වෙන්න තමන්ට වාසි සහගත එන්ට්‍රි එකක් ගන්න පුළුවන් විදියට තමයි මේ ඕඩර් එක දාන්නේ. උදාහරණයක් විදියට බලන්න මේ INO මේ ස්ක්‍රීන් එකේ තියෙන chart එක බලන්න. මේ chart එක උදේ ඕපන් වුණා. එයා ඊට පස්සේ පහළට ආවා. පහළට ඇවිල්ලා මේ 14.60 විතර මෙයා ප්‍රයිස් එක ස්ටේබල් වුණා. මෙතන ඔයගලන්ට පේනවා මේ බොටම් එකක් හැදුනා. ඊට පස්සේ ආයිමත් පහළට යන්න try කරා බොටම් එකක් හැදුනා.
ඒ ඩබල් බොටම් වගේ හැදුනම සාමාන්‍ය ප්‍රයිස් එක ඊළඟට උඩට තමයි යන්නේ. ඉතින් දැන් ප්‍රයිස් එක මේ හරියට ආවා ඇවිල්ලා බවුන්ස් වුණා. දැන් ප්‍රයිස් එක තියෙන්නේ මෙතන. රයිට් අපි හිතන්න අපි දැන් දැක්කේ කියලා මේක. එතකොට අපිට අවශ්‍යයි මේක අපි හිතමු මේක දැන් ගැප් අප් නිසා මේක තවදුරටත් උඩට යයි කියලා හිතලා අපිට බයි එන්ට්‍රි එකට යන්න අවශ්‍යයි. එතකොට අපි මොකද කරන්නේ බයි එන්ට්‍රි එකට යන්න අවශ්‍ය වුණාට ප්‍රයිස් එක මෙතන තියෙන නිසා අපිට මේ වගේ තැනකින් නෙමෙයි අපිට බයි කරන්න ඕන තව පහලින්. ඒ නිසා අපි හිතනවා රයිට් දැන් මෙයා ඊළඟට ප්‍රයිස් එක මෙන්න මේ ලෙවල් එකට ආවොත් නැවත මම එතකොට බයි එන්ට්‍රි එකකට යනවා. රයිට්. එතකොට ඔයා මොකද කරන්නේ? ඔයාට අවශ්‍ය හරියකින් ප්‍රයිස් එක ඔයා 14යි මේ හරියකේ 14.60න් ඔයා ලිමිට් ඕඩර් එකක් දාලා තියෙනවා. එතකොට ට්‍රේඩ් එක තාම මෙතන තියෙන්නේ. ඔයා ලිමිට් ඕඩර් එකක් දැම්මට ඔයාව ට්‍රේඩ් එකට එක්සිකියුට් වෙන්නේ නැහැ. ඔයාව එන්ටර් වෙන්නේ නැහැ ට්‍රේඩ් එකට. ප්‍රයිස් එක යම් මොහොතක මෙතන ඉඳලා මේ ලෙවල් එකට වැටුණොත් විතරයි ඔයාව ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ. ඒක නිකන් ඕඩර් එකක් විදියට. ප්‍රයිස් එක බැරිලා මෙතනට එන්නේ නැතුව එක දිගට උඩ ගියොත් ඔයාගේ ඕඩර් එක මෙතන තියෙනවා නම් ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙලා නැහැ. ඔයාට ට්‍රේඩ් එක නැති වෙනවා. that's okay. ඒක ඔයා chance එකක් ගන්න. මේකේ වාසිය තමයි ඔයාට අවශ්‍ය තැනින් තමයි ඔයා එන්ටර් වෙන්නේ. ඔයාට වාසි සාගත තැනින් තමයි ඔයා ට්‍රේඩ් එකේ එන්ට්‍රි එක ගන්න. ඉතින් ලිමිට් ඕඩර්ස් ෂෝට් කරනකොටත් අපිට ගන්න පුළුවන්, බයි කරනකොටත් ගන්න පුළුවන්. මේකේ වාසිය තමයි තමන්ට අවශ්‍ය ප්‍රයිස් එකෙන් එන්ටර් වෙන්න පුළුවන් කම. නමුත් ඉතින් අර highly volatile වෙලාවට ලොකු ප්‍රයිස් මූවමන්ට්ස් එකවර සිද්ධ වුණොත් පොඩි කාලයක් ඇතුළතදී මේ වගේ වෙලාවදී ඔයාව ෆීල් නොවෙන්න පුළුවන්. ඔයගේ ඕඩර් එක තිබ්බත් එතනට ප්‍රයිස් එක ආවම වුණත් ඔයා තවමත් ඔයාව ප්‍රයිස් ට්‍රේඩ් එකට එන්ටර් නොවි මගහැරලා යන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. මොකද ඔයා ලිමිට් එකක් දීලා තියෙන නිසා වේගෙන් එන ඒවා ෆීල් නොවෙන්න අවස්ථාවක් තියෙනවා. නමුත් ඒක බොහොම කලාතුරකින් ඉතින් මේක එකක් දෙකක් අතරනට කමක් නැහැ. මෙතනදී ඔයාට ඔයාගේ ප්‍රයිස් එක ලැබිලා තියෙන නිසා ඒක ලොන්గ్ ටර්ම් ඒක ලොකු වාසියක්. එතන මාකට් ඕඩර් එක අතහැරපු එක. ඕකේ. ඊළඟට තුන්වෙනි ඕඩර් ටයිප් එක තමයි ස්ටොප් ඕඩර්ස්. ස්ටොප් ඕඩර්ස් අතරම මේ යූස් කරන අවස්ථා දෙකක් තියෙනවා සහ වර්ග තුනක් තියෙනවා. වර්ග තුන ඔයගලන්ට පේනවා එක තමයි ස්ටොප් මාකට්, ස්ටොප් ලිමිට්, තුන්වෙනි එක ට්‍රේලින් ස්ටොප්ස්. ස්ටොප් ඕඩර්ස් පාවිච්චි කරන අවස්ථා දෙකක් තියෙනවා. එකක් තමයි ඔයා ෆස්ට් එක ඔයාට දැන් අපි හිතමු ට්‍රේඩ් එක යම්කිසි තැනකදී දැන් ඔයා බයි එකක් දැන් ට්‍රේඩ් එක උඩට යන්න පටන් ගත්තා. රයිට් මේ වගේ හිතන්න මේ INO උදාහරණයක් විදිහට මේක මේ උඩට යන්න පටන් ගත්තා. ඔයාට නමුත් මේ තැන්වලදී නෙමෙයි ඔයාට එන්ටර් වෙන්න අවශ්‍ය. ඔයාට මේ VWAP එකකින් උඩට වගේ ප්‍රයිස් එක ගියොත් එන්ටර් වෙන්න ඕන නා කියලා හිතමු උදාහරණයක් විදිහට. මෙන්න මේ ලෙවල් එකකින් උඩට. ඒ කියන්නේ VWAP එකකින් උඩට. මෙන්න මේ ප්‍රයිස් එකකින් උඩට වගේ ගියොත් ඔයාට එන්ටර් වෙන්න ඕන. නමුත් ප්‍රයිස් එක තාම තියෙන්නේ මේ ස්ටාර්ට් එකේ තියෙන තාම. එහෙම වුණාම ඔයා කරන්නේ දැන් මෙතන අපි බලන ප්‍රයිස් එක කීයද කියලා උදාහරණයක් විදිහට 15.30. එතකොට 15.30න් ආවොත් 15.30න් එහාට ගියොත් උඩට ගියොත් එන්ටර් වෙන්න කියලා ඔයාට ස්ටොප් ඕඩර් එකක් දාන්න පුළුවන්. දැන් ඒකේ වර්ග මම අර කලින් කිව්වා වගේ වර්ග තුනක් තියෙනවා. දැන් ස්ටොප් මාකට් ඕඩර් එකක් දැම්මොත් එතකොට ඔයාට ඒ 15.30 ගාවින් පස්සේ එන next available price එකෙන් ඔයාව එන්ටර් වෙනවා. ඉතින් එතකොට අර මාකට් ඕඩර් එකක් ඒකේ වාසිය කලින් කතා කරා වගේම තියෙනවා මාකට් ඕඩර් එකේ. එහෙම නැත්නම් ඔයගලන්ට දැන් ස්ටොප් ලිමිට් ප්‍රයිස් එකක් දාන්න පුළුවනි. ස්ටොප් ලිමිට් ප්‍රයිස් එකක් දැම්මොත් ඒ දීපු ප්‍රයිස් එකේ දිම හරියටම ඔයාව ඕඩර් එක ට්‍රිගර් වෙනවා. ඊට පස්සේ ඔයා දෙන රේන්ජ් එකේදී ඔයාගේ ඕඩර් එක ෆිල් වෙනවා. රයිට්. අපි කතා කරමු වැඩි විස්තර තව ඉස්සරහට. ඒතකොට මේක තමයි පළවෙනි ඕඩර් ටයිප් එක. ඒ කියන්නේ ස්ටොප් ඕඩර්ස් වල පළවෙනි එක තමන්ට අවශ්‍ය බයි එකක් නම් තමන්ට ඒ බයි එකේ තමන්ට අවශ්‍ය තැනින් එන්ටර් වෙන්න යූස් කරන්න පුළුවන් ස්ටොප් ඕඩර් එකක්. තමන්ට අවශ්‍ය ෂෝට් එකක් නම් ඒ ෂෝට් එකේ තමන්ට අවශ්‍ය තැනින් ලෙවල් එකකින් එන්ටර් වෙන්න පුළුවන් ෂෝට් එකට. ඒක තමයි එක වාසියක් නැත්නම් එක විදියක් ස්ටොප් ඕඩර්ස් යූස් කරන. අනිත් ඇත්තටම ස්ටොප් ඕඩර්ස් වල ප්‍රධාන යූස් කරන ප්‍රධාන අවස්ථාව තමයි රිස්ක් එක මැනේජ් කරන්න. දැන් ඔයගොල්ලෝ දන්නවා පැහැදිලිව මේ ස්ටොප් ලොසස් කියලා අපි කියන්නේ. ස්ටොප් ලොස්. ඒ කියන්නේ අපි ගන්න ට්‍රේඩ් එකක් බැරි වෙලා හරි අපිට against යන වෙලාවක ඒ against යන්න ඒ කියන්නේ unlimited loss එකකට යන්නේ නැති වෙන්න අපි ට්‍රේඩ් එක රිස්ක් එක මැනේජ් කරන යූස් කරන උපක්‍රමයම නැත්නම් ටූල් එක තමයි ස්ටොප් ලොස් කියන එක. ස්ටොප් ලොස් ඔයගලන්ට මාකට් ඕඩර් එකක් විදිහට දාන්නත් පුළුවන්, ලිමිට් ඕඩර් එකක් විදිහට දාන්නත් පුළුවන්.
නමුත් අපි රෙකමෙන්ඩ් කරන්නේ ස්ටොප් ඕඩර් එකක් හැම වෙලේම මාකට් ඕඩර් එකක් විදිහට තියාගන්න කියලා. මොකද ලිමිට් ඕඩර්ස් ඔයගොල්ලෝ දන්නවා. ඒ ලිමිට් එකක් අපි දෙන්නේ එක රේන්ජ් එකකට. ඒ රේන්ජ් එක දැන් highly volatile එකක්. ඒ ලිමිට් ඕඩර් එක දීලා තියෙන හරියදී ප්‍රයිස් එක ජම්ප් එකක් වුණොත් ගැප් එකක් ආවොත් එහෙම වුණොත් ඔයා ෆිල් නොවි ට්‍රේඩ් එක ඔයාට අගේන්ස්ට් යන්න පුළුවන්. තාමත් ඔයා ට්‍රේඩ් එකේ ඉන්න අතරේ. එතකොට මේ මුළු amount එකම ලොකු loss එකක් වෙන්න පුළුවන්. account එක blow up වෙන තත්ත්වයට උනත් යන්න පුළුවන්. උදාහරණයක් බලමු මේකේ. දැන් හිතන්න මේම ඩබල් බොටම් වෙලා ප්‍රයිස් එක උඩට යනවා. එතකොට ඔයා මේ හරියම ප්‍රයිස් එක ට්‍රේඩ් එකට එන්ටර් වුණා කියලා. right? ඊට පස්සේ ට්‍රේඩ් එක ඔයාගේ පැත්තට යනවා. ට්‍රේඩ් එක මෙහෙම යනවා. right? මෙහෙම ගිහිල්ලා දැන් මෙතන පුල් බෑක් වෙලා මෙතනිනුත් තව උඩට යනවා. අපි ඉස්සරහට තව කොයියක් දන්නේ නැහැ. තාමත් මේ හරිය ඉන්නේ. ඒතකොට ට්‍රේඩ් එක මෙතනින් උඩට යනකොට ඔයගොල්ලෝ දන්නවා මේ ෆස්ට් ලෝව higher low එකක් හැදුවා. ෆස්ට් higher low එක මේක තමයි රිවර්සල් එක. ඊට පස්සේ මෙතන හැදෙනවා ෆස්ට් higher low එක. අපි එතනට යටින් දානවා stop loss order එකක්. right? ඒක මාකට් ඕඩර් එකක්. දාපුවම ට්‍රේඩ් එක උඩට ගියොත් අපිට ප්‍රොෆිට් බැරි වෙලා හරි ට්‍රේඩ් එක අපිට against කියලා මෙහෙම පහළට ගියොත් මේ පැත්තට ගියොත් මේ stop loss දාලා තියෙන මේ level එකෙන් ඔයාව stop out වෙනවා. එතකොට ඔයාගේ stop එක loss එක වෙන්නේ මෙන්න මේ candle එකේ උස ප්‍රමාණය. right? බැලුවානේ මේ මෙහෙම ඕඩර් එකක් ඔයා දාලා තිබ්බේ නැත්නම් මෙයා මේ පහළට ඕන තරම් දුර යන්න පුළුවන්. ඔයා රිස්ක් එක මැනේජ් කරලා නැති නිසා. ඒ නිසා සාමාන්‍ය ට්‍රේඩ් එකකදී අනිවාර්යෙන් ස්ටොප් ලොස් එකක් පාවිච්චි කරන්න කියලා අපි කියනවා. ඒතකොට ඔයාගේ රිස්ක් එක controlled රිස්ක් එකක් නැත්නම් managed රිස්ක් එකක් unlimited රිස්ක් එකක් ගන්න නෑ ට්‍රේඩින් වලදී. ඔයා රිස්ක් කරන්නේ 1 hour expect කරනවා 1 hour or more like 2 hour නැත්නම් 3 hour 4 hour right. ඉතින් මේක තමයි ඒකට පාවිච්චි කරන්නේ. එතෙන්දී stop loss එක විදිහට පාවිච්චි කරන්නේ මේ first එක stop market කියන එක market order එක. limit order එක පාවිච්චි කරන්න පුළුවන්. මම කිව්වා ඉතින් limit order පාවිච්චි කරපුවම risk එක තියෙනවා. ඔයා fill නොවි trade එක පහළට යන්න ඉඩ තියෙනවා. right? තුන්වෙනි එක තමයි trailing stop loss. trailing stop loss කියන්නේ දැන් මේ වගේ trending අපි හිතමු දැන් මේ ගිහිල්ලා පොඩ්ඩක් පහළට ආපු එක නෙමෙයි. දැන් මේ දිගට උඩට යන ටික එකක් තියෙනවා කියලා. right? එතකොට ඔයගලන්ට stop loss එක දෙන්න පුළුවන් ඩොලර් වැලියු එකක් එහෙම නැත්නම් percentage එකක්. දැන් මම පෙන්නනම් මේකේ මේ වින්ඩෝ එක බලන්න මේකේ මේ තියෙන first window box එක share position size එක order type එක trailing right. trailing ඔයගලන්ට percentage එකක් විදිහට දෙන්න පුළුවන්. මේ වම් පැත්තේ තියෙන්නේ column එක percentage column එහෙම නැත්නම් මේ dollar value එක right. මේක ඕන value එකකට ඔයගලන්ට බිඳුවේ ඉඳලා adjust කරන්න පුළුවන්. ඒකෝර අපි තුමු 10% trail කරන්න කිව්වා කියලා. එතකොට දැන් ඔයා ගන්න trade එක enter වෙලා trade එක ඔයාගේ පැත්තට යනකොට trade එක ඔයා enter වුණ තැන ඉඳලා 10% උඩට ගියාපුවාම ඔයාගේ stop එක තියෙන තැන ඉඳලා 10% උඩට එනවා. එතකොට මේක උඩට යන්න ඒ percentage එක දාපු trailing stop එක කියන්නේ ඒක dynamic trail වෙනවා. ඒක move වෙනවා. ඒකත් උඩට යනවා. ඒක තමයි trailing stop loss කියලා කියන්නේ. ඉතින් ඒක percentage එකක් විදිහට use කරන්නත් පුළුවන්. නැත්නම් අර මම පෙන්නුවා වගේ dollar value එකක් විදිහට පාවිච්චි කරන්නත් පුළුවන්. trailing stop loss එක. අතන trailing stop losses පාවිච්චි කරන්නේ trending tickers වලදී අපි දන්නේ දැන් move වෙනකොට bottom එක top එක අපිට දාගන්න බෑ මේක. අපි හිතන already ලොකු ප්‍රමාණයක් තව move වෙන්න පුළුවන්. ඒ වගේ අවිනිශ්චිත වෙලාවකදී අපිට පොඩි දුරක් ගිහිල්ලා profit එකක් කරන් නවතිනවට වැඩිය දැන් trailing stop loss එකක් දාලා trail කරන්න පුළුවන්. ඒ කියන්නේ හැම trend එක පුළුවන් තරම් උඩට යනකම්ම trailing stop loss එකත් උඩට අර price එකත් එක්කම price action එකත් එක්කම move වෙලා යම් කිසි අවස්ථාවකදී price එක කියන්නේ එතනින් එහාට momentum එක weak වෙලා reverse වෙන්න උනොත් විතරක් ඒ උඩම තැනකදී trailing stop loss එක වැදිලා stop out වෙන්න පුළුවන්. ඒකෙන් අපිට අර trend එකේ වැඩි ප්‍රමාණයක් අපිට වාසිය ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි stop orders වල අන්තිම එක trailing stop losses කියන එක. ඉතින් අපි summarize කරනවා නම් orders
basic order types තුනයි market orders, limit orders, stop orders. ඊළඟට stop orders වර්ග තුනයි. ඒක අයමත් stop market orders, stop limit orders සහ trailing stops. market orders scalping වලට හොඳයි. ඉතින් එකම දේ අපේ slippage එක තියෙනවා. ඉක්මනට fill වෙනවා. නමුත් ඒ වගේම slippage එක තියෙනවා. long term බලද්දී සත ගාන හැම trade එකටම අතහැරපුවම ඔයාගේ long term ඔයාගේ profit එකෙන් ලොකු ගාණක් ඔයාට නැති වෙලා යනවා market orders වලින්. පුළුවන් තරම් limit orders use කරන්න. limit orders වලදී ඔයාට අවශ්‍ය තැනට trade එක එනකන් ඉන්න පුළුවන්. සහ එතෙන්දී ඔයාට real value එකක් ඔයා තියෙනවා කියලා හිතන තැනදීම ඔයාට trade එකට enter වෙන්න පුළුවන්. ඉතින් ඒක අර highly momentum, highly volatile trade එකක් આવොත් විතරක් ඔයාව fill නොවී යාමේ අවදානම තියෙනවා. but overall benefit එකත් එක්ක බලපුවම ඒක සුළු දෙයක්. ඊළඟට order types පුළුවන් තරම් අර මේ stop losses විදිහට ඔයගොල්ලෝ use කරනවා නම් stop limit දාන්න එපා. stop market order එකක් විදිහට දාගන්න. එතකොට ඒක sure. මොකද අර limit එකක් දාලා එතන සත ගානේ වාසිය බලන already overall fill වෙන්නේ නැතුව ගියොත් එහෙම වෙන ලොකු loss එක අම්මා ගන්න එක තමයි ඊටම වැදගත්. so stop losses වලට stop market දාන්න. යම් තැනකදී ඔයගලන් trade එකට enter වෙන්න වගේ අවශ්‍යතාවම තියෙනවා නම් ඒ වගේ වල stop limit දාලා කරත් කමක් නැහැ. trending ටික එකක් නම් ඔයගලන් තේරෙනවා නම් මෙයා තව momentum තියෙනවා දිගටම trend වෙනවා කියලා trailing stop loss එකක් විදිහට use කරන්න පුළුවන්. intraday swing එකක් වගේ සාමාන්‍ය පැය ගානක් ඔයගලන් trade එක expect කරනවා නම් ඉරියයි කියලා. ඉතින් මේවා තමයි basic order types. ඉතින් මොනවද ප්‍රශ්න තියෙනවද ඔයගලන්ට දාන්න comment section එකේ. තව විස්තර ලියන්න ඔයගලන් use කරන order types මොනවද? ඒවයි ඔයගලෝ expect කරන වාසිය අවාසිය මොනවද කියලා දාන්න comment section එකේ අපි කතා කරමු තවදුරටත්. This is all for this lesson, guys. I hope you learned something out of it, and hit the like button if you liked it, and subscribe to my channel if you're not subscribed yet. And hope to see you guys again in another video. Have a beautiful day. Bye for now.